අයිබෝවන් සාදරයෙන් පිළිගන්නවා හැම කෙනෙක්ම Brightway Education YouTube channel එකට අලුත් දේවල් ඉගෙනගෙන bright චරිතයක් වෙන්න බලාගෙන ඉන්න ඔයාලට අදත් වැදගත් වීඩියෝ එකක් අරගෙන තමයි මම ආවේ. මම අද කතා කරන්න යන්නේ home tab එකේ යටතේ තියෙන styles සහ editing කියන කොටස් ගැන. ඉතින් මේක මම මගේ කලින් වීඩියෝ එකකින් ගෙන ආපු paragraph formatting වලම තවත් කොටසක් කිව්වොත් මම වැරදි නැහැ. එහෙනම් ඉතින් අපි යමු අද අපේ වීඩියෝ එකට. මුලින්ම මම මේ විදිහට මගේ පැරග්‍රාෆ් එක සිලෙක්ට් කරගෙන ඉන්නවා. හරි. ඉතින් මුලින්ම අපි යමු මෙන්න මේ ස්ටයිල්ස් කියන group එකට. ඉතින් මෙතනදී අපිට පුළුවන් අපේ පැරග්‍රාෆ් එකට අපිට කැමති ආකාරයක ස්ටයිල් එකක්. ඒ කියන්නේ විවිධාකාර මොස්තර මෙතන තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේ මොස්තර වලින් අපිට කැමති විදිහේ මොස්තරයක් apply කරගන්න. එතකොට ඉතින් මේකේ තියෙන වාසිය තමයි අපිට මුලින් ඉඳන් ආයේ පැරග්‍රාෆ් එකක් එඩිට් කර හදන්න ඕමනාවක් නැහැ. මෙතන විවිධාකාර ඒවා තියෙනවා. ඉතින් අපිට කැමති ආකාරයක එකක් මෙතනින් තෝරලා apply කරගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට යමු මෙන්න මේ editing කියන group එකට. මෙන්න මේ editing කියන group එකේදී මෙතන තියෙනවා find කියලා විධානයක්. option එකක්. ඉතින් මේ find වලින් කරන්නේ මොකක්ද? ඉතින් හිතන්නකෝ දැන් මට ඕන මම මේ ටයිප් කරපු ඡේදේ කම්පියුටර් කියන වචනේ කොච්චර පාරක් ටයිප් වෙලා තියෙනවද ඒ වචනේ කොහෙද තියෙන්නේ කියලා දැනගන්න. ඉතින් එතකොට මට පුළුවන් මෙන්න මේ විදිහට find කියන එක උඩ ක්ලික් කරලා මෙන්න මේ විදිහට open වෙන navigation එකේ search bar එකට ගිහින් computer කියලා ටයිප් කරන්න. ඉතින් මම මෙතන මේ විදිහට computer කියලා ටයිප් කරාම මට මෙන්න මේ විදිහට මගේ ඡේදයේ computer කියන වචනේ එදිලා තියෙන තැන් වගේම මෙන්න මෙතන වැටෙනවා ඒක කී පාරක් එදිලා තියෙනවද කියලා මෙන්න මෙතන මේ විදිහට highlight වෙලා මට බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට මට දැන් ඕනේ මම කම්පියුටර් කියන වචනේ තියෙන හැම තැනකටම කම්පියුටර් මැෂින් කියලා දාන්න. ඉතින් එතකොට මම කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන replace කියන එකට ගිහින් මෙන්න මෙතනින් දැනටමත් මේක සිලෙක්ට් වෙලා තියෙනවා find what කියන එකට computer කියලා. මොකද මම කලින් ඒක හොයපු නිසා. ඉතින් මෙතන තියෙනවා replace with කියලා. මට ඕන computer කියන එක වෙනුවට computer machine කියලා දාන්න. මම එතන computer machine කියලා මේ විදිහට type කරගන්නවා. හරි. ඉතින් එතකොට මෙතනින් මට අහනවා find next ද එහෙම නැත්නම් replace all ද කියලා. ඉතින් මෙන්න find next කියන එක වහාම මට මේගොල්ලෝ මෙතන එකින් එක replace කර පෙන්නනවා. අපි බලමු එකක්. මෙන්න මේ විදිහට find next කිව්වහම එකින් එක replace වෙවි පෙන්නනවා. එහෙම නැත්නම් මට මෙන්න මේ විදිහට replace all කියලා දීලා එකපාරම අර computer කියලා තිබ්බ තැනට computer machine කියලා දාගන්න පුළුවන්. හරි දැන් මම replace all දීපුවම මෙන්න මේ විදිහට එකක් ආවා. We made 6 replacement. Do you want to continue searching from the beginning? ඉතින් මෙයාලා 6 ස්ථානයක තිබ්බ computer කියන වචනේ වෙනුවට computer machine කියලා දාලා තියෙනවා කියලා තමයි මට මේකෙන් ආවේ. මම ඉතින් ඒක මෙන්න මේ විදිහට yes දෙනවා. හරි ඒක තමයි ඉතින් මේක කියන්න තියෙන්නේ. ඇත්තටම කිව්වොත් මේක සුළු කොටසක් ගොඩක් වැදගත් නැහැ. ඒත් ඉතින් හැම දෙයක් ගැනම දැනගෙන ඉන්න හොඳ නිසා ඕන නිසා මම මේක ගැන කිව්වා. මොකද මට මගේ කලින් වීඩියෝ එකෙන් මේ දෙක ගැන කියන්න අමතක වුණා. එහෙනම් ඉතින් මට අදින් ඉඳන් මේ home tab එකට සමුදෙන්න පුළුවන්. මගේ ඊළඟ වීඩියෝ එකකින් ඉඳන් අපි බලමු insert කියන tab එකේ වැඩ කරන්නේ කොහොමද, ඒකේ තියෙන්නේ මොන වගේ ඒවද කියලා. එහෙනම් ඉතින් නැවත වීඩියෝ එකකින් හම්බ වෙනකම් මම සමුගන්නම්. තව දෙයක් ඔයාලට මතක් කරන්න ඕන. ඇත්තටම මොකද මම මගේ වීඩියෝ වලින් සරලම විදිහට තමයි ඔයාලට කියලා දෙන්නේ. ඒ වගේම ඔයාලට හැම පුංචි දෙයක්ම මම මග අරින්න නැතුව කියලා දෙනවා. මොකද ගොඩක් කට්ටිය මේ කම්පියුටර්ස් ගැන දන්නේ නැති අය ඉන්නවා. ඉතින් එයාලට මුල ඉඳන්ම මේක ඉගෙන ගන්න ඕන. ඉතින් ඒ නිසා මම මේක කියලා දෙන විදිහට මම හිතනවා ඔයාලට මුල ඉඳන්ම මේක හොඳට අල්ලගෙන යන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඒ නිසා තමයි මම මේ හැම පුංචි කොටසක් ගැනම ඔයාලව හොඳට දැනුවත් කරන්නේ. එහෙනම් ඉතින් අන්තිමටම කියන්න කැමතියි මම
මේ වගේ වැදගත් වීඩියෝ බලන්න ඔයාලා කැමති නම් දැන්ම අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. bell icon එකත් click කරලාම තියාගන්න notification එකක් එනවා මම වීඩියෝ එකක් දාපු ගමන්ම. ආයෙ දවසක තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු එහෙනම් මම සමුගන්නම්. ඔයාලට සුබ දවසක් වගේම සුබ අනාගතයක් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. Goodbye.